අද අපේ JavaScript series එක පටන් ගන්නවා. මේ series එකේදී අපි JavaScript මුලින් ඉඳන් කතා කරනවා. JavaScript කියන්නේ මොකද්ද? ඒකෙන් කරන්න පුළුවන් මොනවද? ඊට පස්සේ JavaScript code කරන්නේ කොහොමද? JavaScript framework එක යනවා මේ series එක ඉවරනාම. මේ videos බලන්න ඉස්සෙල්ලා ඔයාලට basic idea එකක් තියෙන්න ඕනේ HTML CSS ගැන. නැත්නම් මම කලින් කරා web dev from scratch කියලා series එකක්. අන්නේ ඒකේ videos තුනක් වගේ තියෙනවා. ඒ තුන බලනවා හොඳට ඇති. ඒ idea එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ series එක බලන්න පුළුවන්. අපි මේකේ කතා කරනවා මුලින්ම JavaScript කියන්නේ මොකක්ද කියන මේ වීඩියෝ එකේ JavaScript ඉගෙන ගන්න එකෙන් තියෙන වාසි ඒ වගේ දේවල් කතා කරනවා මේ වීඩියෝ එකේ. හරි. අපි බලමු මුලින්ම JavaScript කියන්නේ මොකක්ද කියලා. JavaScript කියන්නේ අපි කලින් කතා කරා වගේ HTML CSS වගේ languages නෙමෙයි. HTML කියන්නේ markup language එකක්. JavaScript කියන්නේ programming language එකක්. ඔයාලා දන්නා programming language එක කියන්නේ මොකක්ද කියලා. programming language එක කියන්නේ අපි තියෙන real world problem එකකට computing solution එකක් දෙන්න පුළුවන් language එකක්. අපි සරලව කිව්වොත් එහෙම computer එකකට කතා කරන්න පුළුවන් language එකක්. හරි. අපි තව බලුවොත් එහෙම JavaScript මුලින්ම 1995 දී live script කියලා රිලීස් වුණේ. Netscape කියන browser එකත් ඒගොල්ලෝ අහලා තියෙන සමාන browser එකක් ගැන. JavaScript කියන්නේ අපි web development ගත්තොත් එහෙම ඒක තියෙන core technologies තුනෙන් එකක්. මේක නැතුව web page එකේ behavior හදන්න බෑ. කියන්නේ JavaScript නැත්නම් අපි කලින් කතා කරා HTML කියන්නේ skeleton එක, CSS කියන්නේ ඒක තියෙන ඒක ලස්සන කරන්න දාන දේවල්. JavaScript වලින් තමයි සරල කිව්වොත් එහෙම ඒකේ function එකක් ගන්න. function එක කියන්නේ හිතන්නකෝ මනුස්සයෙක් වෙද්දොත් එහෙම ඒක ඇවිදිනවා. ඇවිදින function එක වෙන්නේ JavaScript වලින්. JavaScript නැතුව ඒ වගේ දේවල් කරන්න බෑ. සරලම web page එක බටන් එක ක්ලික් කරාම උඩින් pop window එකක් කියන එක කරන්නේ JavaScript වලින්. හරි මේක යූස් කරන්නේ web page වල interactivity එක වැඩි කරගන්න web application වල. හරි මේක object oriented language එකක්. ඒක පස්සේ කතා කරමු. තව මේක JavaScript language එක ලොකු demand එකක් තියෙනවා full stack development වල. වගේ ගත්තොත් එහෙම මේකේ frameworks එක ඉගෙන ගත්තා කියන්නේ ලොකු job range එකක් හම් වෙනවා. මේක lightweight language එකක්, cross platform programming language එකක්. හරි අපි ඊළඟට බලන්න ඕනේ JavaScript වලින් මොනවද කරන්න පුළුවන් කියලා. මම කලින් කිව්ව විදිහට මෙතන තියෙනවා web page එක basic structure එක behavior එක JavaScript වලින් හැදෙන්නේ. ඊළඟ එකට කරන්න පුළුවන් මොනවද? මේකේ basically අපි use කරන්නේ web application හදන්න. JavaScript අපි ඒකේ basic function එක. තව frameworks තියෙනවා ගොඩක් JavaScript වල. ඒව use කරලා අපිට mobile application, desktop application, game development කරන්න පුළුවන් JavaScript use කරලා 2D games වගේ හදන්න. එක frameworks තියෙනවා මේකට. අපි mobile application හදන්න framework එකක් ගත්තොත් තියෙන React Native. desktop application හදන්න Electron වගේ framework එකක් ගන්න පුළුවන්. game development කරන්න Svelte kit වගේ එකක් ගන්න පුළුවන්. තව ගොඩක් දේවල් කරන්න පුළුවන් JavaScript වලින් back end. ඔයගොල්ලෝ හදනවා නම් මොකක් හරි application එකක් ඒකට back end එකයි front end එකයි දෙකම JavaScript එකෙන් හදන්න පුළුවන්. මම stack වගේ ගත්තොත් එහෙම ඒක තමයි වෙන්නේ. හරි. මේ තියෙන JavaScript වල තියෙන popular frameworks React තමයි තියෙන popular framework කියලා දැනට. ඊට පස්සේ React ට පස්සේ Next.js තියෙනවා. Next.js කියන්නේ React framework එක අපි වෙන පස්සේ කතා කරමු. අපි මේ series එකෙන් පස්සේ මම කරන්න හිතන් ඉන්නේ React series එකක්. React ඊට පස්සේ Next.js. මේවත් popular frameworks. මේක Facebook එකෙන් develop කරපෑම් මේක Google එකෙන් view කියන්නේ හොඳ framework එකක්. හරි. ඔය ටික තමයි basic කතා කරන්න තියෙන්නේ JavaScript ගැන. මෙතනින් යාට මම use කරනවා VS Code එක. අපි කලින් පාවිච්චි කරා වගේ VS Code එක ඕනේ code කරන්න. තව browser එක ඕනේ. ඔයගොල්ලෝ තියෙන මොකක් හරි browser එකක් ඕනේ code එක run කරලා ඒකේ result එක බලන්න. ඔයගොල්ලෝගේ HTML CSS knowledge එක නැත්නම් අනිවාර්යෙන් ඒ videos බලලා basic code knowledge එකක් අරන් ඉන්න. නැත්නම් මේක තේරුම් ගන්න බැරි වෙයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් code කරලා බලමු JavaScript එක HTML file එකත් එක්ක use කරන්න කොහොමද කියලා.
හරියනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. channel එක subscribe කරන්න. ඔයාලන්ට කෝඩ් කරනකොට තියෙන ප්‍රශ්න ඕනයක් මම Instagram එකට message එක දාලා වන්න පුළුවන්. Instagram username එක යට description එකේ ඇති. හරි එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.